අයිබෝවන් කියලා අදත් ඔයාලව ඇනොත්ස් කිචන් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න සූදානම් වෙන්නේ ගමේ හදන විදිහට අල හාල්වස්ස එකට දාලා බත් මුලකට හරියන විදිහට පොල් කිරි දාලා හදන හාල්මැස්ස මාළුවක්. මම මෙතන හාල්මැස්ස ග්‍රෑම් 200ක් හොඳට සෝදලා පිරිසිදු කරලා අරගෙන තියෙනවා. මධ්‍යම ප්‍රමාණයේ අලගෙඩියක් කෑලි කපාගෙන අරගෙන තියෙනවා. මෙතන මම අරගෙන තියෙනවා බීලුණු ගෙඩියක කෑලි, කුරුඳු පොතු, ගොරක කෑල්ලක් පොඩියට කපලා අරගෙන තියෙනවා. කරපිංචි අරගෙන තියෙනවා. මෙතන මාළු මිරිස් පොඩියට කපලා ඊට පස්සේ පොඩි මිරිස් එක සැර කඩ මිරිස් කියලා කියන්නේ ඒ මිරිස්සක කෑලි කපලා අරගෙන තියෙනවා. මෙතන මම පොල් කිරි කෝප්ප එකමාරක් හදාගෙන තියෙනවා. මිටි කිරි දෙවෙනි කිරයි ඔක්කොම එකට තමයි අරගෙන තියෙන්නේ. දැන් මම මේ සියලුම අමුද්‍රව්‍ය හාල්මැස්ස එකට එකතු කර ගන්නවා. හාල්මැස්ස එකට එකතු කරන පොඩ්ඩක් මේ විදිහට මිශ්‍ර කර ගන්නවා. මේ ජෙප් ටිකක් මිශ්‍ර කරගමු. මම මෙතන එළවලු තෙල් මේ සෑන්ති එකමාරක් රත් කර ගන්නවා. දැන් මේ සේර කෑලි දෙකක් වේලුණු ඒ ටිකක් මම එකතු කර ගන්නවා. මම දැන් මෙතන අරගෙන තියෙනවා ගම්මිරිස් කුඩු, මිරිස් කුඩු, අමු තුන පහ කුඩු, කහ කුඩු. මේ ටික ඔක්කොම මම මේ විදිහට තෙලට එකතු කර ගන්නවා. බැද ගන්න. ගොරක තියෙන නිසා මම අද මැටි භාජනයක් තමයි හාල්මැස්සෝ මාළු උයා ගන්න ගත්තේ. ගොරක ඇල්මීනියම් භාජනවල උයන්න හොඳ නෑ කියලා කියනවා. ඒ නිසා මම ඇල්මීනියම් භාජනයක් අද ගත්තේ නැහැ. මේ වෙනකොට මගේ තුන පහ ටික හොඳට බැදිලා තියෙනවා. මම දැන් ලුණු කෑලි දෙක තුනක්, කරපිංචි කොළ දෙක තුනක්, සුදු ලුණු කෑල්ලක් මේ විදිහට අරගෙන මේ තෙලටම දානවා. එතකොට හරි සුවඳයි. ඒක බැදෙන්න අරින්න ඕන හොඳට. මේ වෙලාවේ මම හාල්මැස්ස දෙන්නේ තුන් දෙනෙකුත් මේ විදිහට තෙල් එකටම දානවා. ඒක ටිකක් බැදගමු. දැන් මම අපේ හාල්මැස්ස අල පොල් කිරි මිශ්‍රණය මේ තෙල් එකට එකතු කරනවා. තෙල් ගොඩක් අත් වෙලා තියෙන වෙලාවට පරිස්සමින් පොල් කිරිත් එක්ක එකතු කරන්න. මොකද මේ අතට එහෙම විසිවුනොත් එහෙම මේ අමාරු වෙන්නේ. ඒ නිසා මම නම් ලිප ගොඩක් අඩු කරලා තමයි මේ දේවල් කරගන්නේ. දැන් මේ විදිහට මේ මාළුව උතුරනකන් වරින් වර හැඳිගාමින් උයා ගනිමු. දැන් අපි හාල්මැස්ස මාළුව උතුරන වෙලාව මේ ටිකක් කලවම් කරමු. ඊට පස්සේ මම මේ හාල්මැස්ස මාළුව වහගෙන හොඳටම ගින්දර අඩු කරලා කිරි දෙනකම්ම තෙල් පෑදෙනකම් උයා ගන්නවා. දැන් හාල්මැස්ස මාළුව විදිලා ඉවර වෙන්න කිට් වෙලා තියෙන්නේ. මේ වෙලාවේ මම ලුණු ටිකක් එකතු කර ගන්නවා. බොහොම පොඩ්ඩයි එකතු කරගන්නේ හාල්මැස්ස වලත් ලුණු තියෙන නිසා. මම දැන් ලිප ඕෆ් කරා. මේ තමා මම උයාගත්ත හාල්මැස්ස අල මාළුව. ඔයාලත් හදලා රස බලන්න.
ඔයාලටමත් ඇනුවිට්ස් කිචන් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා අලුත් වීඩියෝවක් සඳහා රැඳී සිටින්න ඔයාලට සුබ දවසක් ආයුබෝවන්.